ඔන්න ඉතින් අද මම ගෙනලා තියෙන්නේ Free Fire 3 style kit තුනක් ටොප් අප් කරන්න නැතුව ගන්න පුළුවන් ඒවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් පළවෙනි ෆ්‍රී ස්ටයිල් කිට් එක මේක ඔයාට ෆෝන් එක ගන්න පුළුවන් BR up කරලා කොයින් 1000ක කොයින් 1000ක ඒ කොයින් ගන්න ඒවා 1000කින් පාස් සීසන් වලට ගිහිල්ලා මේ පෙට්ටියක් ඕපන් කරලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ මෙන්න තියෙන කොණ්ඩේ ඒක මං ළඟ තියෙනවා. මාස්ක් එකක් තියෙනවා. මාස්ක් එකත් ලස්සනයි. මාස්ක් නම් එච්චරටම බලන්නේ නෑ. අපි මුලින්ම බලන්නේ කොණ්ඩේ ගැනයි ටොප් එකයි කලිසමයි විතරයි. මේ ටොප් එක ඔයාලට ගන්න පුළුවන් මැජික් කියුබ් වලට දීලා. ඊට පස්සේ මේ කලිසම ඉස්සර දුන්නා රිඩීම් ටෝකන් වලට අර රතු පාට මේ කාඩේ තියෙන මෙන්න මේ මේවා 80කට දුන්නා. ඒක දැන් ස්ටෝර් එකේ නෑ. මේ සෙරෙප්පු දෙක නම් ඇති ඒවා රිඩීම් ටෝකන් 40කට දුන්නා. මේක නැති එක්කෙනෙක්ට පුළුවන් මේ 8th anniversary එකට දුන්න මේ කලිසම දාන්න. නැත්තම් මේ අලුත් ඉවෙන්ට් එකට ආපු කලිසම. නැත්තම් මේ පරණ කාලේ දුන්න ලක් රොයල් එකට ආපු කලිසම. නැත්තම් අර පෙට්ටියට ඕපන් කරපු මේ කලිසම. නැත්තම් තව ටෝකන් 80කට මේ කලිසම. නැත්තම් බූයා පාසෙන් හම්බෙච්ච මේ කලිසම. පරණ කාලේ කට්ටියට මේ හැකර් බන්ඩල් එකේ මොකද්ද කලිසම. නැත්තම් අර ලෙවල් 10 ගානක් ආපුවම මේ කලිසම. ඔය ඔක්කොම හොඳයි. මං නම් කැමති මේකට. ටොප් වලින් මෙන්න මේක හොඳයි. මේක කමක් නෑ. මේක නැත්තම් අර ඇලොක් කැරක්ටර් එක දාලා මෙන්න මෙහෙම දාන්නවා. නැත්තම් මේක හොඳයි. මේකත් හොඳයි. මේක මේකත් ලස්සනයි. පට්ට ලස්සනයි ආයි කියන්න ඕන. අර ලක් රොයල් එකට දුන්නා ටොප් එක. මේ යලි ගහපුවාම මෙන්න මේවා. ඒවත් පට්ට මේකත් හොඳයි. මේකත් මං ආසයි. මේක හොඳයි. මේක එන පට්ට විදිහට ගැලපෙනවා. මං නම් කැමති මේකටයි මේකටයි. මං දැනට දාගෙන ඉන්නේ මේක. ෆේස් පේන්ට් නම් ඉතින් ආයේ අවශ්‍ය නෑ. මං නම් දාගෙන ඉන්නේ මේක. මේක මං ජෙම් දීලා ගත්ත එකක් ඔయిత කලින් දවසක. කලින් දවස කියන්නේ මේ ප්‍රයිම් සිස්ටම් එන්න කලින්. ඉතින් මම ප්‍රයිම් 1 කියලා පෙන්නන්නේ නෑ. ඉස්සරහට මාත් ටොප් අප් කරනවා. මාස්ක් එක නම් මේ වගේ එකක් හොඳයි. නැත්තම් මේ වගේ ෆ්‍රී ස්ටයිල් එකක් පට්ට ලස්සනයි. අපි සපත්තු වල ඔයාලට කැමති සපත්තුවක් දාන්න පුළුවන්. මෙන්න මෙච්චර වගේ කැත කත සපත්තු දාන්න එපා හැබැයි. ඒක ෆ්‍රී ස්ටයිල් කිට් එක කැත වෙන නිකන් මේ වගේ සපත්තු දාන්න එපා කියලා කියන්නේ. ඒ අයින් චුට්ටක් කොට සපත්තු හරි සෙරෙප්පු හරි. මේකත් පට්ට ලස්සනයි. මේකත් හොඳයි. ID එක තියෙනවා. ඕන්නම් ෆ්‍රෙන්ඩ් රික්වෙස්ට් එකක් දාන්න. මෙන්න අපේ ගිල්ඩ් එක. ඔව් පොඩ්ඩක් ඉන්න. මෙන්න අපේ ගිල්ඩ් එක තියෙනවා. පුළුවන් නම් අපේ ගිල්ඩ් එකට ජොයින් වෙන්න. ගිල්ඩ් ID එක මෙන්න මෙතන තියෙනවා. ගිල්ඩ් එකේ කට්ටිය ඉන්නා මෙතන. බොට් ටිකක් ඉන්නේ දැනට. ගණන් ගන්න එපා. එච්චරයි ඉතින්. ඒ මම මෙච්චරක් ගහලා තියෙනවා, මෙච්චරක් ගහලා තියෙනවා. එහෙනම් කොල්ලෝ Oh man, අපි ගියා. I should have finished those deep fried Bye chicken bye. wings from last night.